අපේ තේමාව පෙන්තකොස්තය තුලින් කියන්නේ ඔබ මේ ලොවේහිද ස්වර්ගෙහිද පුරවැසියෙකු බව ඔබ දන්නවාද? මොකක්ද කියන්නේ? ශුද්ධාත්ම ආගමනයෙන් ගිය සෙනසුරාදා අපි ගත්ත මංගල්‍යය තුලින් අපිට ද්විත්ව පුරවැසි බවක් හම්බ වෙලා තියෙනවා. ද්විත්ව පුරවැසි බවක් තියෙන බව ඔබ දන්නවද? මම දන්න අය ඉන්නවා. ඒගොල්ලන්ට ද්විත්ව පුරවැසි බව තියෙනවා. කොහොමද? ඇමරිකාවේ පුරවැසියෙක් ඒ වගේම ලංකාවේ පුරවැසියෙක්. ඒ නිසා ඒගොල්ලන්ට ඇමරිකාවේ පුරවැසියෙකුට තියෙන අයිතිවාසිකම් සහ වරප්‍රසාද තියෙනවා. ඒ වගේම ලංකාවේ නේ පුරවැසියෙකු වශයෙන් තියෙන අයිතිවාසිකම් සහ වරප්‍රසාද තියෙන. ඒ වගේම තමයි ඕස්ට්‍රේලියාවේ ඉන්න අය ඉන්නවා. මම දන්නවා ද්විත්ව පුරවැසි බව තියෙනවා. ඒගොල්ලෝ ඕස්ට්‍රේලියාවේ පුරවැසියෙක් හැටියට ලැබෙන වරප්‍රසාද තියෙනවා. ලංකාවේ පුරවැසිව හැටියට වරප්‍රසාද තියෙනවා. අපට අද කියලා දෙන පණිවිඩය තමයි ඔබ දන්නේ නැති වෙන්න පුළුවන් ඔබත් මමත් පෙන්තකොස්තය නිසා ද්විත්ව පුරවැසියෝ. මොකේ පුරවැසියෝද? මේ ලෝකේ පුරවැසියෝ වෙනවා අතරම අපි දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ දිව්‍යමය ජීවිතයේ පුරවැසියෝ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මිනිස්සෙක් හැටියට ලංකාවේ ඉන්න මිනිස්සෙක් හැටියට අපට වරප්‍රසාද තිබුණා නම් මනුෂ්‍ය පුරවැසිකම තුල, ලංකා පුරවැසිකම තුල අපට බයිබලයේ උගන්වනවා දේව රාජ්‍ය පුරවැසිව හැටියට අපට තියෙනවා සමහරවිට අපි පාවිච්චි නොකරපු දන්නේ නැති වරප්‍රසාද ගොඩාක් තියෙනවා. ඒක අපි දන්නේ නැති නිසා අපිට ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න තේරෙන්නේ නැහැ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒ නිසා අද අපි මොකද්ද කරන්න යන්නේ? අපේ මේ සැඟවිලා තියෙන පුරවැසිකම හොයා ගන්නයි යන්නේ. ඉතින් හැඳින්වීම අපි ගත්තොත් හැඳින්වීම ප්‍රේමන්තේනි ඔබට පෙනේ අපි පොඩි කාලේ ඉඳලා අපි පුරුදු වෙලා තියෙනවා යම්කිසි අධ්‍යාත්මික ජීවිතයකට. අපි ඉගෙන ගත්ත පොඩි කාලේ ඉඳලා දෙවියන් වහන්සේගෙන් ආශිර්වාදය ලබන්න නම් උන්වහන්සේගේ බැල්ම අප වෙතට යොමු වෙන්න නම් අපි මොනවා හරි හොඳ දෙයක් කරන්න ඕන. පරිත්‍යාගයක් කරන්න ඕන, විශ්වාසවන්ත වෙන්න ඕන, අපි හරි දේ කරන්න ඕන. ඒවා හරි. හැබැයි ඒකේ ප්‍රතිඵලය තමයි අපි දෙවියන් වහන්සේ එක්ක සම්බන්ධකමක් ඇති කරගන්නවා වෙනුවට අපි ඇති කරගත්තේ මොකක්ද? ගනුදෙනුවක්. ඉතින් ගොඩාක් අය අධ්‍යාත්මික ජීවිතයේ තියෙන්නේ ගනුදෙනුවක්. මම දවස් 7ක් නිරාහාරව ඉන්නම් මට මේක ලබලා දෙන්න. මම දනිස් 2 හැම යනකම් දන ගහලා ඉන්නම් මගේ මේ වුවමනාව ඉෂ්ට කරලා දෙන්න. මම මේ දේ පරිත්‍යාග කරන්නම් මගේ වුවමනාව ලබලා දෙන්න. එතකොට දේව සම්බන්ධකමක් නෙමෙයි තිබුණේ ගනුදෙනු. ඉතින් සමහරු බැලුවා මොන සුද්ධවන්තයා හරහද ගනුදෙනුව සාර්ථකව කරගන්න පුළුවන්. ඉතින් සමහරු දැක්කා බිස්නස් ගනුදෙනු නම් අන්තෝනි මුනින්ද්‍රයාව හොඳයි ඒක කරගන්න. නැද්ද? අන්තෝනි මුනින්ද්‍රයාට විරුද්ධ නැහැ. අන්තෝනි මුනින්ද්‍රයා බලවත්වම සුද්ධවන්තයෙක්. උන්වහන්සේ තමයි ඇත්ත වශයෙන්ම පුදුම ඒගොල්ලන් කියනවා රිදි දිවක් තිබුණේ. කතා කරනකොට ගඟේ ඉන්න මාළුත් අහගෙන හිටියා. මොනවා ගැනද කතා කළේ? ජේසු ගැන, සුභාරංචිය, ගැලවීම, දේව සම්බන්ධකම. හැබැයි
ගොඩක් දෙනෙක් මිනිස්සු අන්තෝනි මුනින්ද්‍රයා ගාවට යන්නේ උන්වහන්සේගේ රත්තරන් දිවෙන් කතා කරපු වචන වලට වඩා රත්තරන් රිදි සල්ලි වැඩි කරගන්නේ කොහොමද? එතකොට ඔබට පෙනේ මේ පිරිහීමක් තියෙනවා. මෙතන තියෙනවා අයියේ අර ගනුදෙනු ප්‍රශ්නය උඩ. ඒත් එක්කම තවත් ප්‍රශ්නයක් ඇති වෙනවා. මොකක්ද ඒ? අපි හිතමු අපි හොඳට හිටියයි කියලා. දෙවියන් වහන්සේට කැප වුණායි කියලා. සේවය කළයි කියලා. මට ළඟදී කෙනෙක් කිව්වේ ඒ කාලේ ඒ රටටම අපි ගියාම හොඳටම ඇවිල්ලා කැප වෙලා වැඩ කරපු දෙන්නෙක් දැන් එන්නේ නැහැ, හොයාගන්නත් නැහැ. මං ඇහුවා මොකද වුනේ? ඒගොල්ලෝ කිව්වා ඒගොල්ලන් මේ සේවය කරන ගමන, කැප වෙලා ඉන්න ගමන ඒගොල්ලන්ගේ බිස්නස් එක කඩාගෙන වැටුණලු. ඒගොල්ලෝ කියනවලු දෙවියන් වහන්සේට මෙච්චර පරිත්‍යාග කළත් මේ බිස්නස් එක කඩා වැටුණා නම් මොකටද? දැක්කද? එතකොට බලාගෙන යද්දී අපි මනුස්ස මට්ටමේ හිර වෙච්ච තැනක් තියෙනවා. ප්‍රශංසා වේවා. එතනින් එහාට අපිව කැඳවනවා. ඊට වඩා ලස්සන දෙයක් තියෙනවා. මොකක්ද ඒ? පුරවැසි බව. මොකේ පුරවැසි බවද? මේ ලෝකයේ විතරක් නෙමෙයි, දේව රාජ්‍යයේ. ඒ වගේම වරප්‍රසාද මේ ලෝකයේ වරප්‍රසාද විතරක් නෙමෙයි, දේව රාජ්‍යයේ වරප්‍රසාද. ප්‍රශංසා වේවා. පැහැදිලිද මං කියන දේ? හොඳට තේරුම් ගන්න ඕන. ප්‍රේමවන්තයනි, අපි ජේසුගේ ජීවිතෙන් තමයි පටන්ගෙන මේක බලන්නේ. අපි ලියාගන්න අයට පුළුවන් ලියාගන්න ජේසුගේ ජීවිතය. ජේසු අවුරුදු 30ක් සද්ද නොකර, අවුරුදු 33න් 30ක් සද්ද නොකර දේව තාත්තා එක්ක සම්බන්ධකමක් තියාගෙන ලස්සන ජීවිතයක් ගත කළා. ඊළඟට දේව තාත්තා ජේසුට කිව්වා මේ මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන්ට මැදි වෙන්න. එතකොට උන්වහන්සේ මොකද කළේ? ඉස්සල්ලාම ජුවම් සුවිශේෂය අනුව හොඳ කතෝලික වැඩක් කළා. මොකද්ද? වතුර වයින් කළා. එතකොට නැද්ද ප්‍රාතිහාර කරලා මිනිස්සුන්ට උදව් වුණා. මැරිච්ච අයව නැගිට්ටෙව්වා. ලෙඩ සුව කළා. යක්ෂයන්ව දුරු කළා. බරගිනි අයට කණ්ඩ දුන්නා. හැබැයි උන්වහන්සේට තේරුණා මෙහෙම කළාට මේ මිනිස්සු තාම මේ ලෝකයේ මාංශයේ පුරවැසියෝ විතරයි. ප්‍රශංසා සුවය ලැබුවා. හැබැයි මාංශයේ පුරවැසියෝ අර කිව්වේ බිස්නස් එකට සුද්ධවන්තෙක් ගාවට යනවා. අවශ්‍යතාවයට පරිත්‍යාග වෙනවා. ආසාවන් පස්සේ දුවනවා. මාංශයේ පුරවැසියෝ විතරයි. උන්වහන්සේ මම හිතන්නේ ශ්‍රාවකයන් අතරත් මේක දැක්කා. කොහොමද ඒක ශ්‍රාවකයෝ අතර දැක්කේ? නේ උන්වහන්සේගේ හොඳම ළඟට හිටපු යාකොබ් සහ ජුවම් මොකද කළේ? ලොකු තැන් දෙක ගන්න අම්මවත් අල්ලගෙන ඇවිල්ලා ජේසුව පොළඹවා ගන්න බැලුවා. ඒ වගේම සමරිතානු ගමක් කරහා යනකොට මේ මිනිස්සු ජේසුව එලවගත්තා. එලවගත්තම ඒ දෙන්න හොඳ යෝජනාවක් කළා. මොකද යෝජනාව? අහසෙන් ගින්දර එවලා මුන්ව අපි විනාශ කරලා දාමු. බලාගෙන යද්දී මේගොල්ලෝ හිතුවේ මාංශයෙන් විතරයි. ඒ නිසා ජේසුව එක තැනක ජුවම් 6 කියනවා ඔබ මා පස්සේ එන්නේ. රජ කරන්න බැලුව උන්වහන්සේව. ඔබ මා පස්සේ එන්නේ මම දුන්නු වචන නිසා නෙමෙයි, මම ඔබට දුන්නු ආහාර නිසායි. ඊ타ත්ම දුකයි හිතන්න. ජේසු මැරිලා උත්තාන වෙලා සුද්ධාත්මයන් වගුරවලා අවුරුදු 2025කුත් ගිහිල්ලා වැඩි දෙනෙක් තාමත් කොහොමද ඉන්නේ? අර
මට්ටමෙන්ම මේ ලෝකයේ දේවල් සඳහා පමණක් මේ ලෝකයේ දේවල් අපිට අවශ්‍යයි නැද්ද? ඒව දැන්සේ සපේනවා. උන්වහන්සේ පුදුම විදිහට පරිත්‍යාග උන්වහන්සේව අදහන උන්වහන්සේට ඇතුළෙන් පිළිතුරු දෙන අයට ඒක සපේනවා. ඒක කිසිම සැකයක් නැහැ. හැබැයි මේ ලෝකයේ දේවල් විතරක් ගැන හිතලා ඒ ගැන විතරක් හිතමින් උන්වහන්සේ එක්ක සම්බන්ධකමක් පවත්වන්න හදනවා. ජේසුට තේරුණා මේ මිනිස්සුන්ව ගලවනවායි කියන්නේ මේ මාංශයේ ලෝකයේ පුරවැසිකමෙන් එහා දේව රාජ්‍යයේ පුරවැසියෝ කරන්න ඕන. ප්‍රශංසා වේවා. කොහොමද එන්නාන්සේ දේව රාජ්‍ය පුරවැසියෝ කරන්නේ? ලස්සනට ඒක අපට බයිබලයේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි ඒක බයිබලෙන් බැලුවොත් ජුවම් සුවිශේෂයේ 12 වෙනි පරිච්ඡේදය ඉතිසර වෙලා ජුවම් 12:18 ජුවම් සුවිශේෂයේ 12 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි වගන්තිය. සමූහයා උන්වහන්සේගේ පෙරමඟට ගියේ උන්වහන්සේ මේ හාස්කම් කළ බව ඔවුන්ට සැලවූ හෙයිනි. දැන් සෙනග හොයන්න පටන් ගත්තා. මේ ජුවම් 12නේ. ජුවම් 11 තියෙනවා මොකද්ද? ලාසරස්ව මරණයෙන් නැගිට්ටෙව්වා. වචනේ ගියා ගින්දර වගේ ලාසරස් නැගිට්ටෙව්වා. මිනිස්සු මොකද කළේ? උන්වහන්සේ පස්සේ දුවන්න පටන් ගත්තා. හැබැයි ප්‍රශ්නේ වුණේ තාම ඒගොල්ලෝ පස්සෙන් දුවන්නේ මොනවටද? මේ ලෝකයට පමණක් සීමා වෙච්ච උත්තර හොයමින්. ප්‍රශංසා වේවා. පැහැදිලිද මං කියන දේ? ඊළඟට බලන්න 19. එබැවින් පරිසිවරු ඔවුනොවුන් අතර කතා කර ගනිමින් අපට කිසිවක් නොකළ හැකි බව පෙනෙනවා නොවේද? අපිට මුකුත් කරන්න බැරි බව ඔබට දැන් පේනවනේ. බලන්න මුළු ලෝකයම ඔහු පසුපස්සේ ගොස් ඇතැයි කීහ. අන්න දැක්කද ප්‍රාතිහාර සිදු වුණා. මරණයෙන් ලාසරස් නැගිට්ටෙව්වා. හැමෝම උන්වහන්සේ පස්සේ දුවනවා දැන්. උන්වහන්සේ එතකොට පරිසිවරු කිව්වා මෙයාට විරුද්ධ වෙලා වැඩක් නැහැ. මුළු ලෝකෙම එයාගේ පස්සෙන් යන්නේ. අදත් ඒ වගේ වෙනවා. නැද්ද? මුළු ලෝකෙම පස්සේ යනවා. මේ ප්‍රාතිහාරය, අර ප්‍රාතිහාරය, අනිත් ප්‍රාතිහාරය. ඔන්න දැන් ජේසු ඇවිල්ලා තියෙනවා උසස්ම තැනට. කොහෙද? හැමෝම උන්වහන්සේ පස්සේ එනවා. නියමයට වැජබෙන්න තිබුණා. හැබැයි උන්වහන්සේගේ ඇතුළ කියනවා ඔබ ඔය කරන වැඩෙන් මේ මිනිස්සු දේව රාජ්‍යයේ පුරවැසියෝ වෙන්නේ නැහැ. එහෙනම් මේ ලෝකෙම දේවල් වලට සීමා වෙලායි ඉන්නේ. එහෙනම් ඉතින් මොකද කරන්නේ? ජේසු ආඥා කරනවා ඒ ගැන. කරලා මේ විදිහේ උත්තරයක් දෙනවා. ජුවම් 12:23 බලන්න ජේසු දෙන උත්තරේ. ජුවම් 12:23 බලන්න. ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින් මනුෂ්‍ය පුත්‍රයාණන් මහිමයට පමුණුවනු ලබන නියමිත මොහොත පැමිණ තිබේ. බලන්න මේකේ වාක්‍ය කියන්නේ මනුෂ්‍ය පුත්‍රයාණන් මහිමයට පමුණුවන ලබන. ඒ කියන්නේ පමුණුවන ලබන කියන්නේ අතීතයේද වර්තමානයේද අනාගතයේද? මොකේද? පමුණුවන ලබන කියන්නේ අතීතයේද වර්තමානයේද අනාගතයේද? අනාගතේ. හැබැයි දැන් මේ මිනිස්සු උන්වහන්සේ උස්තනට ගෙනල්ලා ඉවරයි. හැබැයි උන්වහන්සේ කියනවා සැබෑ මහිමය මේ ලෝකේ මහිමය නෙමෙයි. කොහේ මහිමයද? දේව රාජ්‍ය මහිමය. ඒ පුරවැසිකම ගේන්න පැය ඇවිල්ලයි තියෙන්නේ. ප්‍රශංසා වේවා.
ප්‍රශංසා වේවා. මේ ලෝකේ මිනිස්සු අතර දුව වැඩ කරලා මේ මිනිස්සුන්ගේ ප්‍රසාදයේ ලබන පුරවැසිකම වෙනුවට තව ලස්සන තැනකට පුරවැසිකමකට පැය පැමිණිලයි තියෙන්නේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. කොහොමද මේ මහිමය එන්නේ? කොහෙන්ද එන්නේ ඕක? අර මහිමය කොහොමද ආවේ? ප්‍රාතිහාර්යයක් කළා, 5000කට කණ්ඩ දුන්නා, ඇස් දෙක නොපෙනෙන කෙනෙක්වට ඇස් දෙක පෙනෙන්න සැලැස්සුවා නැද්ද? උන්වහන්සේ ලාසරස් මරණයෙන් නැගිට්ටුවා. මනුස්ස මහිමය උන්වහන්සේව වැටලුවා. හැබැයි උන්වහන්සේ කියනවා ඔය රාජ්‍යයට වඩා තව දිත්ව පුරවැසිකමක් මට තියෙනවා. ඒ රාජ්‍යයේ මහිමය ගේන්න වෙලාවයි තියෙන්නේ. කොහොමද ඒක වුණේ? බලන්න ලස්සනට කියනවා ජුවම් 12:24 අපි බැලුවොත් ජුවම් 12:24 ලස්සනට අපිට කියනවා. ඉතින් මම යෝජනා කරනවා ලියා ගන්න පුළුවන් අය ලියා ගන්න. ඇයි නැත්තම් ඕක ඇතුළට බහින්නේ නැහැ. දැන් ඔය කුළුණු පහ ගැන මං හිතන්නේ මම දැන් අවුරුද්දක් විතර කියනවා. දැන් ඒක අරගෙන මම සමහර තැන්වල මූලිකත්වයේ ගන්න අයට මං ඕක කඩලා මෙනෙහි කරලා ඒකත් එක්ක යාඥා කරලා ආපහු ඇවිල්ලා මෙනෙහි කරලා සාකච්ඡා කරනකොට ඒගොල්ලෝ කියනවා මේකේ මෙච්චර දෙයක් සැඟවිලා තියෙනවා කියලා දැනගෙන හිටියේ නෑනේ. කුළුණු පහවුවොත් කටපාඩමින් කියනවා. හැබැයි ඒක ඇතුළට බැලලා නෑ. දේව වචනේත් එහෙම තමයි. දේව වචනය අරගෙන කඩලා ඇතුළට දාගත්තොත් ඒක ඇතුලේ බුද්ධම බලයක් තියෙනවා. ඕක නිකන් අහුම්කන් දුන්නොත් හුස් ගාලා උඩින් යනවා. අපි ඉන්නේ මොන ලෝකෙද? මනුස්ස ලෝකේ. මේ මනුස්ස පුරවැසිකමේ හිර වෙලා ඉන්නවා. බලන්න මේක ජුවම් 12:24. ඒකාන්තයෙන් මම ඔබට කියන්නේ තිරිඟු බීජය පොළවේ වැටි නොමලොත් එය තනි බීජයක් පමණක් වේ. තිරිඟු බීජය පොළවේ වැටලා නොමලොත් එය තනි බීජයක් පමණක්. එහෙත් එය මලොත් සරු ලෙස පළදරයි. ජේසු ගත්ත සාමාන්‍ය ආදාහරණයක් අරගෙන පුදුම දෙයක් කිව්වා. මොකක්ද කිව්වේ? මේ ලෝකයේ ප්‍රසිද්ධත්වයට පිළිගැනීමට බලයට බෑ කිව්වොත් දෙවියන් වහන්සේට කීකරු වුණොත් ඒක මරණයක්. නිකන් මරණ දවසට තියෙන මරණයක් නෙමෙයි. මගේ ආසාවට මම බෑ කියනකොට මන් තුල ඇති වෙන්නේ මොකද්ද? මරණයක්. හැබැයි උන්වහන්සේ කියනවා ඒ මරණය තුලින් අලුත් ජීවිතයක් බිහි වෙන්නයි යන්නේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ඊළඟට කියනවා උන්වහන්සේ පෙන්නනවා ඒක 25 ලස්සනට කියනවා තම ජීවිතයට අලුම් කරන්න එය නැති කරගනි. මෙලොව තම ජීවිතේ ද්වේෂ කරන්න එය සදාතන ජීවිතය සඳහා රැකගනි. මොකක්ද කියන්නේ? මේක කියනවා මේ ලෞකික ජීවිතය ගැන විතරක් හිත එහාට මෙහාට දුවන කෙනා මොකද වෙන්නේ? මේ ලෝකේ මරණය වෙනකොට එයා ඉවරයි. ඒත් මං ලෞකික දේ අපිට ලෞකික දේ අවශ්‍යයි ජීවත් වෙන්න. හැබැයි එතනින් එහා දෙවියන් වහන්සේට කීකරු වෙනකොට උන්වහන්සේ කියනවා තව ලෝකයක පුරවැසියෙක් බවට ඔබව පත් කරනවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. දේව රාජ්‍යයේ දේව ලෝකයේ පුරවැසියෙක් බවට පත් කරනවා. සමහරවිට අපිට ඒක සැඟවිලා පේන්නේවත් නැහැ. උන්වහන්සේ කියනවා තම ජීවිතයට අලුම් කරන්න අය නැති කරගනි. නේ කොච්චර ආසාවෙන් ජීවිතය ආරක්ෂා කරගත්තත් මැරෙනකොට මැරුණා නැද්ද? ඒගොල්ලෝ ගෝල මරණ එකත් පණ යන වැඩක් කියලා. ඇයි පණ යනවා? ඒ පණ යනවා නතර කරන්න විදියක් නැහැ. ඉතින් කොච්චර try කළත් නැද්ද?
ඒතකොට කියනවා ඒත් මෙලොව තම ජීවිතේ ද්වේෂ කරන්න. ඒ කියන්නේ ඒක හොයන්නේ නැති කෙනා එය සදාතන ජීවනය සඳහා රැකගනී. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. 25 ලස්සනට කියනවා. යමෙක් මට සේවය කරන්නේද ඔහු මා අනුගාමී විය යුතුයි. මම යම් තැනක සිටිම්ද මාගේ සේවකයාද එහිම සිටිනු ඇත. යමෙක් මට සේවය කරන්නේද මාගේ පියානෝ ඔහුට ගෞරව කරන සේක. ජේසු කියනවා මට සේවය කරලා මාත් එක්ක ගමන් කරනකොට මොකද වෙන්නේ? ඔබව මම ඉන්න තැනට ගන්නවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ජේසු ඉන්නේ වලක නෙමෙයි, ගුහාවක නෙමෙයි, කුණු වෙන තැනක නෙමෙයි. එහෙනම් ස්වර්ගයේ සදාතන ජීවිතය එක්ක. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ජේසු පොරොන්දුවක් දෙනවා. ඔබ මගේ අනුගාමිකයෙක් වෙලා මේ ලෝකෙට අහු වෙන්නේ නැතුව දේව රාජ්‍යයට ඇතුල් වෙන්න ඉගෙන ගත්තොත් ඔබ මැරුණත් ඔබ මැරෙන්නේ නැහැ. ඔබේ ජීවිතය මෙතනින් ඉවර වෙන්නේ නැහැ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඊළඟට කියනවා 27. උන්වහන්සේ ලස්සනට කියන. දැන් මාගේ සිත කැළඹී ඇත. ඉතින් මම කුමක් කියම්ද? පියාණෙනි මේ මොහොතෙන් මා ගැලවුව මැනවයි කියම්ද? නැත මා මේ මොහොතට පැමිණියේ මේ උදෙසාමය. ජේසු කියනවා දැන් මට තේරෙනවා මාව මේ ලෝකෙට එව්වේ මනුෂ්‍ය ප්‍රශ්න විතරක් විසඳන්න නෙවෙයි. කණ්ඩ දෙන්න විතරක් නෙවෙයි. සුව කරන්න විතරක් නෙවෙයි. මනුෂ්‍යයන්ගේ යක්ෂ බන්ධන කඩන්න විතරක් නෙමෙයි. ඒවා කරන්න ඕන. ඒක විතරක් නෙමෙයි. එහෙනම් මාව මේ ලෝකෙට එව්වේ දේව රාජ්‍යයේ පුරවැසිකමට මේ ලෝකේ ජීවත් වෙන අයව ඇතුල් කර ගන්න. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. දේව ජීවිතය මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සුන්ගේ ඇතුළට දාන්න මම ආවේ ඕකටයි. නිකන් හිතලා බලන්න ප්‍රේමවන්තයනි, අපිට සමාජයට මේක ඇතුළේ රෙජිස්ටර් වෙන්නේ නැහැ. මොකද්ද දේව ජීවිතය? සුද්ධෝත්‍රීත්වයේ දේව ජීවිතය අප තුළට ඇතුල් කරලා අපිව ඇතුලෙන් බලවත් කරන්නයි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. පැහැදිලිද මං කියන දේ හොඳට තේරුම් ගන්න. ඒ නිසා අපේ ස්වභාවයත් එක්ක ගැටි අපේ ස්වභාවයේ අඩුපාඩුකම් එක්ක පෙරලි වයසට ගිහිල්ලා මැරෙන්න නෙමෙයි කැඳවලා තියෙන්නේ. එහෙනම් උන්වහන්සේ කියන ඔව් ඒක තමයි ඔබේ මේ ලෝකේ පුරවැසිකම. හැබැයි මං ඔබට දීලා තියෙනවා දේව ජීවිතයේ, දේව ලෝකයේ, දේව රාජ්‍ය පුරවැසිකම දීලා තියෙනවා. මං ඒක දෙන්න තමයි වේදනාවෙන් හරියට ප්‍රසූත වේදනාව වගේ මම මගේ මරණය හරහා එය ඔබට ලබා දෙන්නේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා ප්‍රේමන්තේනි. මට තේරෙන විදියට අපි අවුරුදු ගාණක් ගියත් සමහරවිට මේක ඇතුළට රෙජිස්ටර් වෙන්නේ නැහැ. පරණ ස්වභාවයෙන් අවශ්‍යතාවයන්ලා හොය අපි මනුස්ස මට්ටමින් ජීවත් වෙලා මැරිලා යනවා. උන්වහන්සේ කියනවා මම ආවේ දුක් විඳින්න ලෑස්ති වුණේ දේව රාජ්‍ය පුරවැසිකම ඔබත් එක්ක බෙදා ගන්නයි. බලවත් ජයග්‍රාහී ජීවිතය ඔබත් එක්ක බෙදා ගන්නයි.
ඒක ප්‍රේමන්තේනි කොහොමද සිදු කළේ? ලස්සනට බයිබලේ පරණ ගිවිසුමේ ඒවා කියනවා. ලස්සනට කියනවා මම බයිබලේ පරණ ගිවිසුමේ තනක් පෙන්වන්න කැමති. සකරායා දිවස් ප්‍රසාදිවරයාගේ 14 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තිය. සකරායා 14:7. බයිබලේ තියෙන අය පෙරලා ගන්න ඒක බලන්න පුදුම දෙයක්. සකරායා දිවස් ප්‍රසාදිවරයා කියනවා දවසක් එන්නයි යන්නේ අනාගතේ. මොකද්ද ඒ දවස? සකරායා 14:7. දවාලත් රැයත් නොවි කියන්නේ. සවස් වේලාවට එළිය ඇත්තා වූ සමිදානන් වහන්සේ පමණක් දන්නා වූ එක්තරා දවසක් පැමිණෙන්නේය. දැන් දවසක් එනවලු උදේ දවල් රෑ වෙනස් වෙච්ච. ඒ කියන්නේ එතකොට මේ ස්වභාවික නීතියට අහුවෙච්ච නැති දවසක් එනවලු. ඒ දවස දෙවියන් වහන්සේ පමණ අනාගතයේදී ගේනවයි කියලා සකරයා කියනවා. එදා ගැන උන්වහන්සේ කියනවා පුදුම දෙයක් වෙන්නයි යන්නේ. 8 වෙනි වගන්තිය බලන්න. ඒ කාලයේදී පිරිසිදු වතුර ජෙරුසලමෙන් ගලා අවුත් එයින් භාගයක් මල මුහුදටත් ඉතිරි කොටස මධ්‍යධරණි මුහුදටත් ගලා යන්නේය. අවුරුද්ද මුළුල්ලේම ඒ වතුර ගලන්නේය. ප්‍රේමන්තිනි හොඳට අහුගන්න ඕනේ මේක. අපි පරණ ගිවිසුමේත් සහ ඊශ්‍රායලේ පසුබිම් පොඩ්ඩක් දැනගන්න ඕනේ. දැන් ජෙරුසලම තියෙන්නේත් කන්දක් උඩ තිබුණට වියලි කාන්තාරයක් තමයි පල්ලෙහා තියෙන්නේ. ඒ නිසා වතුර ගොඩක් අඩුයි. වතුර වහින්නේ අපිට වහිනවා වගේ. අවුරුද්දකට පුතාමත්ම කුඩා වැසි තමයි හම්බ වෙන්නේ. ඒ වැසි හම්බ වුණත් වෙන්නේ ගොඩක් වෙලාවට කාන්තාරයට ටිකක් ගලලා ඊට පස්සේ ඒක කාන්තාරය ගිල ගන්නවා. ඒ නිසා ඒවට ඒගොල්ලෝ ගංගා කිව්වේ නැහැ. ඒවට කිව්වේ වාඩි කියලා කිව්වේ. ඇයි ඔය වතුර ගලලා ටිකක් දුර ඊට පස්සේ වතුර ටික නැති වෙලා පාරේ ලකුණු විතරයි තියෙන්නේ. ඇත්ත වශයෙන්ම ඊශ්‍රායලේ එකම ගඟයි තියෙන්නේ. ඒ තමයි ජෝර්දාන් ගඟ. ඒක උනත් තියෙන්න හේතුව තමයි ඒක පටන් ගන්නේ ලෙබනන් රටින්. ලෙබනන් රටේ කඳුවල තියෙන වැස්ස නිසා ඒ ලෙබනන් රටෙන් ගලාගෙන එන වතුර එකතු වෙලා මේ කාන්තාරේ හරහා ගමන් කරලා ගලීලේ හරහා ගමන් කරලා මල මුහුදට වැටෙනවා. මල මුහුදෙන් එතනින් ඉවරයි. මල මුහුදට කොච්චර වතුර වැටුණත් එළියට එන්නේ නැහැ. ඒක පුදුම දෙයක්. ලුණු වලින් පිරිච්ච වතුරක් එක සතෙක් නැහැ මල මුහුදේ. ඇයි අර වතුර ඇවිල්ලා හිර වෙලා. ඔන්න දැන් දිවස් වාක්‍යයක් දෙනවා. මොකද දෙන දිවස් වාක්‍ය? නැන්සේ කියනවා හදිස්සියෙම ගඟක් ඇති වෙන්න යනවා ජෙරුසලමෙන්. ඒගොල්ලෝ හිතුවා ඒක වෙන්න යන්නේ කොහොමද? භූමිකම්පාවක් ඇති වෙලා මොහෙන් හරි උල්පතක් එළියට ඇවිල්ලා ඔය ගංගා දෙක ගලන්න පටන් ගනී කියලා. මිනිස්සු එහෙම බලාගෙන හිටියේ. ඒ පොරොන්දුව ඉෂ්ට වෙනකන් බලාගෙන හිටියේ. හැබැයි දෙවියන් වහන්සේ පුදුම දෙයක් තමයි කළේ. ඒකට අපි අර ජුවම් 12 බැලුවනේ. අපි ටිකක් ආපහු ගිහිල්ලා ජුවම් 12:32 බලන්න. ජේසු කියනවා මේ වචන ජුවම් 12:32 තවද මා පොළොවෙන් ඔසවනු ලැබූ කල සියල්ලන් මා වෙතට ඇදගන්නෙමි වදාළසේක. 33 බලන්න උන්වහන්සේ කියනවා උන්වහන්සේ මෙසේ වදාළේ තමන් වහන්සේ විඳින්නට යන්නේ කෙබඳු මරණයකින් දැයි හඟවන පිණිසය. උන්වහන්සේ කිව්වා
අර ද්විත්වපුර වැසි බව දෙන්න නම් දේව රාජ්‍ය සමාජිකයෝ කරලා දේව ජීවිතේ මිනිස්සුන්ට දෙන්න නම් උන්වහන්සේව පොළවෙන් ඔසවලා මරණයට පත් කරලා කුරුසේ ඇඳ ගහන්න ඕන. උන්වහන්සේ දිහා බලන අයට මොකක් හරි දෙයක් සිදු වෙන්නයි යන්නේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසා හොඳට අහගන්න. අපි හැමදාම මහසිකුරාදා ජුවම් සුවිශේෂයේ 18 වෙනි පරිච්ඡේදයේ ඉඳලා තමයි කියවන්නේ මහසිකුරාදා සිද්ධිය සුවිශේෂය අපි ගන්න එතනින්. එතන කියනවා උන්වහන්සේව කකුල් කඩන්න ආවම දැක්ක උන්වහන්සේ මැරිලා හිටියා. එතකොට උන්වහන්සේ මොකද කළේ? හෙල්ලෙන් එන්නම මොනවද උනේ කියන්නේ? මොකද උනේ? ලේ සහ වතුර ගංගා දෙක පටන් ගත්තා ජෙරුසලමේ කල්වාරි කන්දෙන්. මොනවද මේ ගංගා දෙක? වතුර සහ රුධීරය. දැන් හොඳට අහගන්න ඕන. දේව රාජ්‍ය සමාජිකයෙක් කරන්න බෑ පාපිස්තෙක්ව. මේ ලෝකේ ලෞකික දෙයට වහල් වෙලා ඉන්න කෙනෙකුට ඒ රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ. ඒ නිසා එක ගංගාවක් ගැලුවා උන්වහන්සේගේ පැත්තෙන්. මොකක්ද ඒ ගංගාව? රුධීරයෙන් ආපු පාප සමාව කියන ගංගාව ගලන්න පටන් ගත්තා. මේ ලෝකේ ලෞකික දෙයට පාපිෂ්ඨ දෙයට ඇලිලා ගැලිලා වහල් වෙලා හිටපු අයට පාප සමාව නැමැති ගංගාව රුධීරයෙන් ඔන්න ගලන්න පටන් ගත්තා. හැබැයි ඒක සූදානමක් විතරයි. ඇතුළ සුද්ධ කිරීමක් විතරයි. ඊළඟට තව ගංගාවක් ආවා. මොකක්ද ඒ ගංගාව? වතුර සංකේතයක්. කාගේ සංකේතයක්ද කියන්න පුළුවන්? කාගේ සංකේතයක්ද? ශුද්ධාත්මයාණන්ගේ සංකේතයක්. මෙන්න රුධීරයෙන් පිරිසිදු කරපු අය තුලට දෙවියන් වහන්සේ වඩින්නට ඒ අයව දැන් අලුත් රාජ්‍යයක සමාජිකයන් කරන්නට ශුද්ධාත්මයාණන් වහන්සේ උන්වහන්සේගේ පැත්තෙන් ගලාගෙන ආවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රේමවන්තනි, මේ පුදුම දේ සිදු කරලා ඉවරයි. සිදු කරලා ඉවරයි. හැබැයි උන්වහන්සේ කියවනේ බීජය පොළොවට වැටිලා මොකද්ද වෙන්න ඕන? පැලවෙලා පළ දවන්න ඕන. ඒ නිසා බීජය වැටුනේ කවද්ද? මහසිකුරාදා. පළ දැරුවේ කවද්ද? කවද්ද? පෙන්තකොස්ත දිනේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. මේ පුදුම දෙයක්. ඉතින් බලන්න ක්‍රියාපොතේ දෙවනි පරිච්ඡේදයේ පළවෙනි වගන්තියෙම කියනවා. ක්‍රියා දෙකේ පළවෙනි වගන්තියෙම කියනවා. තවද කියන්නේ පෙන්තකොස්ත දිනේ පැමිණි කල ඔවුන් සියල්ලෝ එක්තැනක රැස් වී සිටියහ. දැන් මොකද වුනේ? දවස් බීජය බිමට වැටිලා මුකුත් උනේ නෑ වගේ. කොච්චර කල්ද? දවස් 50ක්. පෙන්තකොස්තේ මං ගිය සුමානෙත් කිව්වා, ආයෙ මතක් කරනවා. පෙන්තකොස්තේ කියන්නේ ජේසුට ඉස්සෙල්ලා තිබුණු මංගල්‍යයක්. ප්‍රධාන මංගල්‍ය පහකින් එකක් ජුදා මිනිස්සුන්ගේ. මොකද ඒ පාස්කුවෙන් පස්සේ 50 වෙනි දවස. ඇයි ඒ අය අස්වැන්න ඔක්කොම එකතු කරලා ධාන්‍ය ඔක්කොම තමන්ගේ ගෘහයන් වල ගබඩාවල එකතු කරලා දැන් ඔන්න තව අවුරුද්දකට කෑම තියෙනවායි කියන ප්‍රීතියෙන් ඒ අය උත්සවයක් පැවැත්තුවා. අස්වැන්නේ උත්සවය. ඒක පැවැත්වුවේ පෙන්තකොස්ත දිනේ. බලන්න සංකේතය. එදා තමයි ශ්‍රාවකයෝ එකතු වෙලා හිටියේ. එදා තමයි ඒ අය ආඥාවෙන් එකතු වෙලා හිටියේ මරියතුමී සමග. අන්න
මොකද වුණේ? උන්වහන්සේගේ ගංගා දෙකේ ඵල විපාකය. රුධීරේ ගංගාවෙන් පාප සමාවයි. ඔක්කොමලා වැටිච්ච අය. මරියතුමිය ඇරෙන්න. ඒ අනිත් ඔක්කොමලා මොකද වුණේ? උන්වහන්සේ කෙනෙක් පාවා දුන්නා. අනිත් එක අඳුරන්නේ නැහැ කිව්වා. අනිත් 10 දෙනාම පැනලා ගියා. වැටිච්ච අය. රුධීරයෙන් නහවලා වැටුණු තන පිරිසිදු කරලා දැන් ඔන්න අර පුරවැසිකම. මොකේ පුරවැසිකමද? දේව රාජ්‍යයේ පුරවැසිකම මේ අයගේ හදවතට දැම්මා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඊළඟ මොකද වුනේ? දෙක කියනවා ලස්සනට වෙච්ච වැඩේ. එකල සැඩසුළඟක් හමන්නාක් වැනි හඬක් හදිස්සියෙන් අහසින් නික්මුණේය. ඔවුන් හිඳගෙන සිටි ගෙය මුළු මනින්මයින් පිරී ගියේය. ජේසු කිව්වා, ජුවම් 3 කිව්වා, සුද්ධාත්මයන්ෝ සුළඟක් වගේ කිව්වා. කොහෙන් එනවද කොහෙන් යනවද කාටවත් කියන්න බෑ. අපිට ඒක දැනෙනවා විතරයි කිව්වා. මෙන්න මේ සුද්ධාත්මයන්ෝ මිනිස්සු අතට ආවේ ජේසු කුරුසය මත යාග වෙලා ඔසවලා ඇන්නම ගංගා දෙක ගලන්න පටන් ගත්තට පස්සේ ඒ ගංගා දෙකෙන් ලේ බිමට වැටිලා මොකද වුණේ? පාප සමාවේ ප්‍රාතිහාරය, ඒ වගේම දේව ජීවිතය, සුද්ධෝත්‍රීත්වයේ 3 වෙනි තනන් වහන්සේව උන්වහන්සේ එව්වා ශ්‍රාවකයන් තුලට. ජුවම් 16 කිව්වා උන්වහන්සේ උඹලා දුකයි, උඹලා ගොඩක් දුක් වෙනවා මම යනවායි කිව්වම උන්වහන්සේ කිව්වා මම යන්නේක හොඳයි. හේතුව එතකොට තමයි සහනදායකයානෝ ඔබ තුලට එවන්නේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. නිකන් හිතලා බලන්න ප්‍රේමන්තේනි, දෙවියන් වහන්සේවම එවනවා ඇතුළට. අපිව එතකොට නිකන් අනම්මනම් රටක නැද්ද? රණං මටං කඩා වැටිච්ච රාජ්‍යක පුරවැසියෝ නෙමෙයි. දේවයන් වහන්සේ වාසය කරන දේව ජීවිතයේ තියෙන රාජ්‍යයේ පුරවැසි බවට පෙන්තකොස්ත දිනේ වගිරෝලා එව්වා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. පැහැදිලිද මං කියන දේ? මේක තියෙනවා. ඊළඟට බලන්න වෙච්ච වැඩේ. 2 ගිනි 3 ගිනි දළු වැනි දිව් බෙදී ගොස් ඔවුන් එකිනෙකා මත පිහිටුණු ඔවුන්ට පෙනිනි. ඕක සංකේතයක්. මොකේ සංකේතයක්ද? දිව්‍යමය දෙයක්, මේ ලෝකේ නැති දෙයක් මේ අය වෙතට පැමිණිච්ච වෙලාව. ඒ නිසා තමයි අපෝස්තලවරුන්ගේ පින්තූරු දැක්කම ඔබ දැකලා ඇති හැම අපෝස්තලවරුන්ගේ මැද තට්ටයක් තියෙනවා. ඒකට හේතුව අර ගින්දර ඇවිල්ලා මේ අයගේ ඔළුවේ තට්ටේ ඇවිල්ලායි තියෙන්නේ. සංකේතයක් ගින්දර. මොකේ සංකේතයක්ද? තමන්ගාව නොතිබුණු දේව ජීවිතයක්, දේව බලයක් දැන් ඒ අය වෙතට ආවා. කොහොමද ආවේ? ඒගොල්ලෝ දඟලපු නිසා නෙමෙයි. ඒගොල්ලෝ පරිත්‍යාග වෙච්ච නිසා නෙමෙයි. ඒගොල්ලෝ සුද්ධවන්තයෝ වෙච්ච නිසා නෙමෙයි. ජේසුගේ රුධිරයෙන් නැවුණා, පිරිසිදු වුණා. ශුද්ධාත්මයන්ෝ ඇවිල්ලා දේව ජීවිතය ඇතුළට එවලා දේව රාජ්‍යයේ සමාජිකයන් කළා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒකේ සාක්ෂිය ඊළඟ වාක්‍යය කෙලින්ම තියෙනවා. මොකද්ද සාක්ෂිය? ඒකේ තියෙනවා ඔව්හු සියල්ලෝම ශුද්ධාත්මයන්ගෙන් පූර්ණ වී ආත්මයන් නොවුන්ට දුන් කතා ශක්තිය ලෙස අන්‍ය භාෂාවලින් කතා කරන්නට පටන් ගත්ත. දැන් මේ මිනිස්සුන්ට තමන්ගේ භාෂාව කතා කරගන්න බෑ. අන්‍ය භාෂාවෙන් කතා කරනවා කියන්නේ තමන් තුළ මනුස්ස මට්ටමේ නොතිබුණු දෙයක් දැන් තියෙනවා. දේව බලයක් ඇවිල්ලා දැන්. අන්න පුරවැසිකමේ බලතල වරප්‍රසාද. මොකද්ද මිනිස්සුන්ට කවදාවත් කරන්න බැරි දෙයක් මෙන්න මේ මිනිස්සු ඇතුලේ.
ඊළඟට පේදුරුතුමා නැගිටලා දේශනාවක් දුන්නා. බයිබලේ ක්‍රියාපොත කියනවා එක දේශනාවයි 3000ක් පෙරළුණා. උන්වහන්සේ තමයි කිව්වොත් මොනවාරි ලොකු අප්සෙට් එකක් ගියා. ජේසුගෙන් බැනුම් ඇහුවා. මෙන්න නැගිට්ටා එක දේශනාවයි. ඇයි දැන් ඔන්න පේදුරු මනුෂ්‍ය ලෝකයේ පුරවැසියෙක් විතරක් නෙවෙයි. එහෙනම් දේව රාජ්‍ය පුරවැසියෙක්. කොහොමද? රුධිරයෙන් පිරිසිදු වුණා, ශුද්ධාත්මයන්ගෙන් පිරුණා. කතා කරනකොට දේව බලය, දේව හඬ තමා තුළින් එළියට ආවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. තේරුණාද මං කියන දේ? හොඳට මේක තේරුම් ගන්න ඕනේ. අපිට නැති දෙයක් මේ ඇතුළට එන්නේ. ඊළඟට මොකද වුනේ? ජුවම්තුමයි පේදුරුතුමයි ඊළඟ ක්‍රියාපොතේ 3 වෙනි පරිච්ඡේදයේ කියනවා දේව මාලිගාවට යනකොට කොරෙක් ගෙදියා. කොරා කිව්වා අපිට පිනට යමක් දෙන්න. මිල මුදල් නම් අපට නැත. අපට තියෙන දේ ඔබට දෙන්න. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් නැගිටින්න කිව්වා. මොකද උනේ? අර කොරා නැගිට්ටා. ඇයි අර දේව රාජ්‍යයේ පුරවැසි භවයේ බලය දැන් පිටාර ගලනවා. අනිත් අයටත් අඬ කියනවා මේ ලෝකේ මට්ටමේ විතරක් ඉන්න එපා. ඔබටත් තියෙනවා දේව රාජ්‍යයේ පුරවැසිකමේ අයිතිය. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේ. 3000ක් එක පිළිගත්තා. දෙවනි දේශනාවෙන් තව 2000ක් 5000ක් එක පිළිගත්තා. ඊළඟට මොකද උනේ? ලෝකයම තනම ගින්දර වගේ ගියා. එතකොට මේ ගියේ ආගමේ වටිනාකම් ඉගෙනගෙන සත්‍යතාවයන් ඉගෙනගෙන ඒ අනුව යහපත් ජීවිතයක් ගත කරලා මරුණම ස්වර්ගයට යන්න බලාගෙන ඉන්න අය නෙවෙයි. මනුස්ස මට්ටමින් මරණයක් අත්දකින අතර තමන්ට නැති බලයක් මෙන්න ගලාගෙන යන මිනිස්සු. පෙන්තකොස්තය මොකද කළේ? ද්විත්ව පුරවැසි බව මිනිස්සු අතරට ගෙනාවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. 2 කොරින්ති 5:17 බලන්න ලස්සනට කියනවා. 2 කොරින්ති 5:17 කියනවා. එබැවින් යමෙක් ක්‍රිස්තුන් වහන්සේ තුල සිටී නම් එතන ඇත්තේ නවමැවිල්ලකි. අන්න අලුත් පුරවැසියෙක්. පැරණි දේ පහව ගොස් ඇත. දැන් සියල්ලම අලුත් වී තිබේ. දැක්කද? සියල්ලම අලුත් වී. මේක ප්‍රේමවන්තේනි ඔබට මට දෙන්නටම දීලා ඉවරයි. දන්නේ නැති කම උඩ පැරණි වැටුණු ස්වභාවය තුල ක්‍රිස්තියානියක් අපි අදහමින් වයසට ගිහිල්ලා මැරෙනවා. අද අපි එතනින් මාරු වෙමු. මම ඉස්සර කිව්ව අත්දැකීමක් මට හම්බ වුණා. මම මේකට ලෑස්ති වෙනකොට මම ඒක ඔබත් එක්ක බෙදා ගන්න කැමතියි. ඒ පියතුමෙක් ගැන, ලතින් ඇමරිකාවේ හිටපු පියතුමෙක් ගැන, ඩොමිනිකන් රිපබ්ලික් කියන ඒ ප්‍රදේශයේ සේවය කරපු පියතුමෙක්. උන්වහන්සේගේ නම එමීලියානෝ ටාඩිෆ් කියන මේ ස්වාමි අත වශයෙන්ම සේවයට කැපවෙච්ච ස්වාමි කෙනෙක්. කැනඩා රටේ ඉපදිච්ච, ඒ වගේම පියතුමන්ලගේ නිකායකට සම්බන්ධ වෙලා දුප්පත් රටවල් වල සේවය කරන්න ගිය කෙනෙක්. උන්වහන්සේ ගිහිල්ලා ගොඩාක් මහන්සි වෙලා අධ්‍යාපනය දෙන්න, සේවය කරන්න ගොඩාක් උන්වහන්සේ මහන්සි වුණා උන්වහන්සේගේ ජීවිතේ. කොච්චර මහන්සි වුණාද කිව්වොත් අසනීප වුණා. එතකොට අපි කියන බර්න් අවුට්, අසනීප වුණා. ඊළඟට ක්ෂය රෝගය හැදුනා. ක්ෂය රෝගය හැදුනම දැන් ඉතින් ඒගොල්ලෝ කිව්වා මෙහෙ බලා ගන්න විදියක් නැහැ. ආපහු කැනඩාවට ඇරියා. දොස්තරලා කිව්වා අඩු ගානේ අවුරුද්දක්වත් ඉස්පිරිතාලේ ඉන්න වෙනවයි කිව්වා. තව අවුරුදු 2-3ක් විවේක ගන්න වෙනවයි කිව්වා. ආයෙනම් කවදාවත් ඔය වගේ දුෂ්කර රටවල් වලට ගිහිල්ලා සේවය කරන්න බැරි වෙනවයි කිව්වා. ඇයි ඔබ දැන් සේවය කළා, මහන්සි වෙලා, වෙහෙස වෙලා ඔබ දැන් ඉවරයි. ඉතින් දැන් මෙයා ඉස්පිරිතාලේ ඉන්නවා. මාසයක් 2ක් ඉන්නකොට
එයාගේ සාක්ෂිය කියන විදියට හදිස්සියෙම මේ පිබිදීමේ අත්දැකීම මේ අපිට තියෙන සුද්ධාත්ම ස්නාපනය කියන පිබිදීම අත්දැකීමක් තියෙන අම්මලා 4 දෙනෙක් ආවලු අපි කියන හොස්පිටල් විසිටේෂන් එක කියන්නේ ඉස්පිරිතාලේ ඉන්න අයට ආඥා කරන්න ආවලු. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා හැවලු ෆාදර්ටත් අපි ආඥා කරන්නද. ඉතින් ෆාදර් දන්නවලු මේගොල්ලන් ගැන අහලා තියෙනවලු. ෆාදර්ට දැන් ටිකක් නිකන් චකිතයක් තියෙනවා. අයියේ මේ මිනිස්සු සද්ද ගල්ලා යාඥා කරනවනේ නැද්ද? අපිත් එහෙමනේ නේ. ප්‍රශංසා වේවා, නමස්කාර වේවා, ආලෙලුයා. ඒවා ඉතින් නිකන් පොඩි පිස්සුවක් වගේ තියෙනවනේ. ඉතින් ෆාදර් බැලුවලු මේ මිනිස්සුන්ට දැන් මම යාඥා කරන්න කිව්වොත් මෙතන සද්දයක් කෙරුවොත් මටත් ලැජ්ජයි. මේ මිනිස්සු හිතයි කවුද මගේ කාමරේට ඇවිල්ලා තියෙන්නේ කියලා කිව්වලු පොඩ්ඩක් ඉන්න කියලා ගිහිල්ලා දොර වහන්න කිව්වලු කාමරේ. ඉතින් ෆාදර් ලියනවා පස්සේ හොඳ වෙලාවට දොර වහන්න ඉස්සර වෙලා සුද්ධාත්මයන්ව ඇතුල් වුණා කියලා. ඉතින් ඇතුල් වෙලා මේ 4 දෙනා යාඥා කළා. යාඥා කළා ඊළඟ දවස වෙනකොට මෙයාට හොඳ සනීපයක් දැනෙනවලු. මෙයා කිව්වලු මට නිකන් හොඳ සනීපයක් දැනෙනවා මෙතන. ඒගොල්ලෝ කිව්වලු කොහොමද ඔබ අවුරුද්දක් මේකේ ඉන්න ඕන? නෑ බලන්න මාව ටෙස් ඊළඟ දවසේ ඊටත් වැඩිය හොඳ සනීප. දවස් 3න් සම්පූර්ණයෙන්ම සුව වුණා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා. ඒගොල්ලන් ගා මොකක්ද තිබුණේ? අර ද්විත්ව පුරවැසි බව තිබුණා. මේක පැත්තකින් මිනිස්සුયો තමයි. ඒත් දේව රාජ්‍යයේත් සමාජිකයෝ සුද්ධාත්මයන් ඇතුලේ අර මුල් සභාවේ වෙච්ච දේ මෙතන වුණා. මේ ෆාදර්ට කිව්වලු දැන් ඔබ කොහොමත් ඔබට ආපහු යන්න බෑ. අවුරුද්දක් ඔබට ලීව් දීලායි තියෙන්නේ. ඉතින් මේ ෆාදර් කොටාක් ඉගෙන ගත්ත කෙනෙක්, ප්‍රොෆෙසර් කෙනෙක්. එයා කවුල එහෙනම් මට මේ මිනිස්සු මේ කරන වැඩේ අධ්‍යයනය කරන්න ඉඩ දෙන්න කිව්වලු. ඇයි ඒ දැන් අත්දැකීමක් ලැබුවානේ. ඔන්න දැන් අධ්‍යයනය කරන්න පටන් ගත්තා. මොනවාද මේ සුද්ධාත්ම ස්නාපනය කියන්නේ මොකද්ද? මේ අත්දැකීම කියන්නේ මොකද්ද කියලා එයත් මේ අත්දැකීමේ ඇතුළට එන්න පටන් ගත්තා. දැන් මොකද වුනේ? එයා ආපහු ඩොමිනිකන් රිපබ්ලික් එකට ගියා. හැබැයි දැන් එයා මෙතන යාඥා රැස්වීම පවත්වනවා. මිනිස්සුන්ට සුද්ධාත්මයන් ඇතුළෙන් මිනිස්සු එකතු වෙනවා. ඉතින් ෆාදර් කෙනෙක් කිව්වලු මම පිට යනවා මාස 2කට මගේ මීසම බලා ගන්න කිව්වා. ඉතින් යා කිව්වලු මම බලා ගන්නම්. හැබැයි මම යාඥා රැස්වීමක් කරන්න ඕනේ. ඒ ෆාදර් කැමති නැල්ලු මේවට. ෆාදර් කිව්වලු මේ ඔක්කොම බොරු වැඩ. මේවා නිකන් මේ හැංගීම් විතරයි. හැබැයි කිව්වලු එහෙනම් මම එනවා නම් මට කිව්වා. පළවෙනි දවසේ 200ක් එකතු වුණාලු. මේ ආරංචි වෙලා මේ මිනිස්සු සුව වෙනවා දැක සුවේටනේ මිනිස්සු එකතු වෙන්නේ. එතකොට සුව 200ක් එකතු වුණාලු. 200ක් එකතු වුණාම එතන හිටියලු අවුරුදු 5මාරක් පිටකොන්ද කැඩිලා අතවසීම ඇඳක ගෙනාවු කෙනෙක්. ෆාදර් කියනවා එයා ආඥා කරගෙන යද්දි අර මිනිස්සයාට මහා බලයක් දැනුණා. ෆාදර්ටත් හිතුණලු එයාගේ සුවය අත්දැකීම යා කියනකොට තමයි අරක දැනෙලා තියෙන්නේ. අත දීලා කිව්වලු නැගිටින්න. මොකද වුණේ? අර මිනිස්සයා අවුරුදු 5මාරක් ඇඳේ හිටව මිනිස්සයා එකපාරම නැගිටලා ඇවිදින්න පටන් ගත්තාලු. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ප්‍රේමන්තේනි පුදුම වුණාලු මිනිස්සු. මොකද්ද උනේ? පෙන්තකොස්තය. මතක තියාගන්න ඕනේ මොකද්ද? සමාජිකත්වය. ෆාදර් හිතාගෙන හිටින්න ඇති මම ජේසු වෙනුවෙන් සේවය කරන්න ඕන මගේ ශක්තියෙන්, මගේ හැකියාවෙන්, මගේ අධ්‍යාපනයෙන් මට පුළුවන් දේ මං කරන්න ඕන කරලා තමයි මහන්සි වුණේ. දැන් ඉගෙන ගත්තා මම ප්‍රසාද ස්නාපනයෙන් උන්වහන්සේ දැනගත්ත දේ උන්වහන්සේට අත්දැකීමක් වුණා. මොකක්ද ඒ? ද්විත්ව පුරවැසි බව. ඊළඟට අංශභාගය හැදිච්ච කෙනෙක් ඇවිදින්න පටන් ගත්තා. ඊළඟ සතියේ මිනිස්සු 1000යිලා. ඇයි මෙන්න දෙවියන් වහන්සේගේ ද්විත්ව පුරවැසියෝ ක්‍රියා කරන්න පටන් ගත්තා. උන්වහන්සේ කියනවා තව කෙනෙක් ආවලු. එයාගේ කන ඇතුලේ තිබුණු අමාරුවක් නිසා
මිඩල් ඉයර් කියන්නේ කනයි මොළයයි අතර තියෙන කොටස එයාගේ ජීවිතේ බේරගන්න මිඩල් ඉයර් එක අරන් දැම්මලු. එතකොට ඒ කියන්නේ ඇහෙන්න තියෙන ගැජට් ඔක්කොම කනෙන් එළියට අරන් අහෙන්න විදියක් නැහැ. හැබැයි නමස්කාරය ඇතුලේ එයාට කන ඇහෙන්න පටන් ගත්තලු. එයා වෛද්‍යවරුන් ගාවට ගියාම වෛද්‍යවරයා අඬන්න පටන් ගත්තලු. ඇයි මෙහෙම ඇතුළ බලනකොට හිලක් විතරයි. හැබැයි ඒක ඇතුලෙන් එයාට ඇහෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මොකක්ද වුනේ? ජේසු කරපු දේ දේව රාජ්‍ය තියනවා බව, මිනිස්සු අතරට ඇවිල්ලා බව මේ ෆාදර්ගේ සේවාවෙන් ඉදිරිපත් කළා. මිනිස්සුන්ට ආරාධනා කළා දේව රාජ්‍යයට ඇතුල් වෙන්න. දිත්ත පුරවැසිකම ගන්න. දුක අයින් වෙන්නේ නැහැ, අරගල අයින් වෙන්නේ නැහැ, දුක් විඳීම අයින් වෙන්නේ නැහැ, ප්‍රශ්න අයින් වෙන්නේ නැහැ. ඒක අපේ ජීවිතේ කොටසක්. හැබැයි ඒක හරහා යන්න ද්විත්ව පුරවැසි බවක් අපට දීලායි තියෙන්නේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. පැහැදිලිද මං කියන දේ? අපිටත් උන්වහන්සේ කියනවා මේ පෙන්තකොස්ත මංගල්‍යයෙන් මොකද්ද කියන්නේ? ඔබ කවුද කියලා දැනගන්න, ඔබ කවුද කියලා අදහන්න, එය විශ්වාස කරලා ප්‍රකාශ කරන්න. එතකොට මොකද වෙන්නේ? ඔබ තුලින් ඔබටම එය සාක්ෂියක් බවට පත් වෙනවා. අපි අතර මිනිසුන්ට යාඥා කළා මිනිසුන්ට ඒ වගේ සුවයක් අත්දකිනකොට මම නම් කරන්නේ ගෙදර ගියාම රැට මේ ද්විත්ව පුරවැසි බව ගැන මෙනෙහි කරලා දැන්සිරි ස්තුති කියනවා. මේක සිදු වුණේ උන්වහන්සේ කියපු දේ, උන්වහන්සේ කුරුසේ මත කරපු දේ ඇත්තටම ඇත්ත නිසායි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා.